මොකද බල තෝ ඕකට බැස්සේ? පොලිසියෙන් එනවා. කොන් කුකිය. බබ සුමනා. මම කෙල්ලෙක් නෙවෙයි අනේ. උඹ මොකද්ද? මං කොල්ලෙක්. කොල්ලෙක් නෙමෙයි නේ යකෝ. උඹ ලොල්ලෙක් නේ. එහෙම නෑ අයියෝ. උඹ සුමනා නෙමෙයි නං ඔය දැන් උඹේ මහ එකි. මහ එකිට කියාපිය මේ පාර ගමේ අවුරුදු උත්සවේ කසිප්පු පෙරණ තරගයට දාලා ඉන්නේ කියලා. හරිද? එන්න කියපිය එකිට. උඹ දන්නවද? තෑග්ග ලක්ෂ 2යි. අක්කේ ලක්ෂ 2යිලු. මහත්තයා බොඩි සපෝට් එකක් දෙන්න බැරිද? අප්පට සිරි උඹලා බලු ටික දැක්කම නිකන් දාන්නේ හයිපයි ටෝක් නේ. ජෙනුවින් සුමනා සර්. සර් ඔහොම මෙහෙම එනවා දැක දැක මම දිව්වෙවත් නෑනේ සර්. දිව්වේ නෑ. උඹත් එන කෑල්ල නේද බං? දිව්වේ නෑ නෙමෙයි හිටියේ උඹ ගහ උඩ. උඹ දන්නවා සුමන මේක අහු වුණේ කොහොමද කියලා. ඈ කොහොමද සර් අහු වුණේ අපි? හයි හයි ගුඩ් මෝර්නිං යාළුවනේ. ඔන්න අද ඇවිල්ලා ඉන්නේ අපේ සුමන අක්කගේ පොට් එකට. අද දානවා සුපිරි බඩු ටික. හරිද? ඔයාලට ඕන නම් කෙලින්ම දාන්න WhatsApp message එක. අපි දෙනවා බඩු ගෙදරටම ඔන්ලයින්. එහෙනම් කොල්ලෝ මැසේජ් එකක් දාන්න. ගුඩ් බයි. ඈ? උඹලා දන්නේ නැද්ද? පොලිසිය මුන් දැන් TikTok බලනවා. සුමන ඉස්සරහ ගියාම මේකට මේ ලින්ක් එකට වහගන්න කියලා. හරිද? මේ වරලෙන්ඩ. අනේ මං එහෙම ඉන්නේ සර් ඕනම දෙයකට තියෙනවා ඔප්ෂන් දෙක දෙක. මං ජෙනුයින් මිනිහා සර්.